Beachfront properties always hold a higher value. ඒකට රීසන් එක තමයි limited supply සහ limited lands. Dubai වගේ රටක් ගත්තොත් land parcel එක very limited. Lifestyle, direct beach access, resort style living, views මේවා නිසා ප්‍රොපර්ටි වලට තියෙන ඉල්ලුම ඩිමාන්ඩ් එක වැඩි. ඒ වගේම uncapped capital growth එකක් ගන්න පුළුවන්. හයි රෙන්ටල් රිටර්න් එකක් ගන්න පුළුවන් ෂෝට් ටර්ම් වලින් ලොං ටර්ම් වලින්. ඒකට ප්‍රධාන හේතුව තමයි මම ඔයාලට පෙන්නන්නම් දැන්. දැන් මේ ප්‍රොපර්ටිස් බැලුවොත් අන්ඩර් කන්ස්ට්‍රක්ෂන් වෙන ප්‍රොපර්ටිස්. හරිද? මෙන්න බීච් එක. පාම් ජුමේරා, ලා මෙර් මේ ලොකේෂන්ස් අවුරුදු 10කට කලින් මේ වගේ ස්ටේජ් එකක තමයි තිබ්බේ. අද ප්‍රයිස් බැලුවොත් 3 to 4 times price appreciate වෙලා තියෙනවා. දැන් මම ඉන්නේ ඩුබායි අයිලන්ඩ් බීච් ෆ්‍රන්ට් එකේ. ඉතින් ඔයාලටත් තවත් අවස්ථාවක් තියෙනවා ඔයාලගේ කැපිටල් එක ග්‍රෝත් කරන්න 2 to 3 times. ඉතින් කන්ටැක්ට් කරන්න අපි හොඳ ප්‍රොපර්ටි ඔපචුනිටි එකක් බලලා බීච් ෆ්‍රන්ට් එකේ ඔයාලගේ කැපිටල් එක දාලා හයි රෙන්ටල් රිටර්න් එකක් ඒ වගේම කැපිටල් ග්‍රෝත් එකක් ගන්න පුළුවන්..